ආයිබෝවන් සුබදසක් පිළිගන්න ඉරක් කුකින් channel එකට ඔයාලටත් ආදරෙන් අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ රසවත් එළුමස් කරියක් හදන විදිය. අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. අපි දැන් බලමු එළුමස් කරිය හදන්න අවශ්‍ය දේ මොනවද කියලා. මම එළුමස් ගෑම් 500ක් ගත්තා. අරගෙන මේ විදිහට හොඳට හොදලා මේ විදිහට කෑලි වලට කපලා දැන් මම සූදානම් කරලා තියෙනවා. ඒ සමගම අපට අවශ්‍ය වෙනවා ලොකු ලුණු ගෙඩියක්. ලොකු ලුණු ගෙඩියක් අරගෙන මේ විදිහට හීනෙට කපා ගන්න. අපිට තව අලගෙඩි 3ක් විතර අරන් මේ විදිහට දෙකට කපා ගන්න. තව අපිට ඕනනවා රම්ප කරපින්ත රම්ප කොළ දෙකක් විතර අරගෙන මේ විදිහට කපා ගන්න. කරපින්ත 3ක් විතර අරන් මේ විදිහට කොළ ටික සූරලා පියා ගන්න. අම්මිරිස් කරල් 4ක් විතර අරගෙන මේ විදිහට දික් අතට කපා ගන්න. තව අපිට ඕනනවා සේර ගහේ මුල හරියෙන් ගස් දෙකක් විතර අරගෙන මේ විදිහට කපා ගන්න. අපිට තව ඕනනවා සුදුරුණු ඉඟුරුයි සුදුරුණු පිටි 5ක් විතර අරගෙන මේ විදිහට හොඳට තලා ගන්න. ඉඟුරු කැබල්ලුකුත් අරගෙන මේ විදිහට හොඳට තලා ගන්න. එනසල් කරල් දෙකක් සහ කරාමු නැටි 5ක් විතර අපිට අවශ්‍යයි. ඒ සමග කුරුඳු පුතු කැබිලි දෙකකුත් අපිට අවශ්‍යයි. අපි දැන් ඊළඟට බලමු අවශ්‍ය කුළු බඩු මොනවද කියලා. ගම්මිරිස් කුඩු තේ හැඳි 3ක්, බැදුම් පහේ කුඩු තේ හැඳි 2ක්, මිරිස් කුඩු තේ හැඳි 3ක්, ලුණු ස්වල්පයක් ලුණු වල රස අනුව දාගන්න. සියඹා ඇට 6ක විතර යුස, කහ කුඩු ස්වල්පයක්, කහ කුඩුත් වැඩි දාගන්න එපා. තේ හැඳි භාගයක් විතර ගන්න. ඒ සමගම අපට අවශ්‍ය වෙනවා පොල් තෙල්, හොඳ පොල් තෙල් මේස හැඳි 3ක් විතර. වතුර ස්වල්පයක්, වතුර අපට අවශ්‍ය වෙන මස් ටික තැම්බෙන්න. එතකොට ඒ අනුව වතුර එකතු කරගන්න. තව අපට අවශ්‍යයි පොල් බෑයක මිටි කිරි. ඒ වගේම අපිට දිය කිරිත් අවශ්‍ය වෙනවා. මොකද එළුමස් තම්බගන් ටිකක් වෙලා යන හින්දා ඔයාලා දිය කිරිත් කෝප්ප 2ක් විතර සූදානම් කරලා තියාගන්න. දැන් එළුමස් කරිය හදන්න අවශ්‍ය ඔක්කොම සූදානම්. අපි දැන් බලමු ඒක කොහොමද හදන්නේ කියලා. දැන් අපි ඉස්සෙල්ලාම මේ වගේ මැටි ඇතුලයක් අරගෙන ලිපේ තියලා ටිකක් ඇතුලේ පොඩ්ඩක් රත් කරගන්න ඕනේ. අපි ඊට පස්සේ තෙල් ස්වල්පයක් එකතු කරගන්න ඕනේ. අපි කලින් සූදානම් කරලා තියපුව. දැන් මේ විදිහට තෙල් ටික රත් වීගෙන එනකොට අපි කලින් සූදානම් කරලා තියපු ලුණු, සේර, සුදුරුණු ඉඟුරු, අම්මිරිස්, රම්ප කරපිංච, කුරුඳු පොතු, එනසල්, කරාමු නැටි. ඒ ටික එකතු කරලා මේ විදිහට හැන්දෙන් ටික කවලම් කරන්න ඕනේ. බින්දර ටික අඩු කරගන්න. අඩු කරලා පොඩ්ඩක් මේ ටික අපි ටිකක් රන්වන් පාට වෙනකම් බැද ගන්න ඕනේ. දැන් මේ බලන්න අපේ බීලුණු ටික රන්වන් පාටට බෙදීගෙන එන්නේ. අපි දැන් මේකට කලින් සූදානම් කරලා තියපු මිරිස් කුඩු, පැදුපු 3-5 කුඩු ටිකක් එකතු කරලා මේ විදිහට ආයෙත් ටිකක් කවනම් කරන්න ඕනේ. දැන් අපි කලින් සූදානම් කරලා තියපු එළුමස් ටික එකතු කරගමු. මේ විදිහට එළුමස් ටික එකතු කරලා හොඳට මේ විදිහට කවලම් කරගන්න. ගින්දර ටිකක් අඩුවෙන් තියාගන්න නැත්නම් ඔයාලා ඉතලා ඉන්න අමාරුයි. දැන් අපි කලින් සූදානම් කරලා තියපු ගම්මිරිස් කුඩු, කහ කුඩු ස්වල්පයක් එකතු කරන වැඩි එකතු කරන්න බෑ. නැත්නම් හොඳ කහ පාට වෙයි. ඒ සමග ලුණු ස්වල්පයක් එකතු කරන්න. ලුණු එකතු කරන හැම වෙලේම ඔයාලගේ රස අනුව එකතු කරන්න. මොකද ඔයාලට
දැන් අපි කලින් සූදානම් කරලා තිබු සීමුලා යුස් එකත් එකතු කරන්න මේ ගාම්ම. දැන් අපි ආයෙත් මේ විදිහට හොඳට කවනම් කරමු. එළුමස් ටික දැම්බෙන්න අපිට ගොඩක් වෙලා යන ඉඳන් අපිට වතුර පොඩ්ඩකුත් එකතු කරමු. දැන් අපි ආයෙත් මේ විදිහට හොඳට කවනම් කරලා බලමු වතුර පැම්ද එළුමස් ටික දැම්බෙන්න කියලා. මේ ටික මේ වගේ මස් ටික වැහෙන්න වතුර තියෙන්න ඕනේ. දැන් ඔයාලට පේනවා ඇති අපේ එළුමස් ටික වැහෙන්න වතුර තියෙනවා. දැන් අපි මේක මූඩියකින් වහලා පැය භාගයක් විතර හොඳට පිස ගන්න ඕනේ. මොකද චිකන් කරි හදනවා වගේ නෙවෙයි එළුමස් කරිය ටිකක් ඉඳින්න ටිකක් වෙලා යනවා. ඒ නිසා අපි අනිවාර්යෙන් පැය භාගයක් විතර මේ විදිහට හොඳට මූඩියකින් වහලා පිස ගමු. බලමු පැය භාගයෙන් පස්සේ මොකද තත්ත්වය කියලා. දැන් මේ විනාඩි 10කට පස්සේ මේ වන්න එළුමස් කරි හොඳට මේ සෙනගමන් තියෙන්නේ. අපි දැන් ආයෙත් මේ විදිහට හොඳට කවලම් කරලා වෙලා ආයෙත් මූඩියෙන් වහලා අපි හොඳට මේ එළුමස් කරි පිස ගන්න ඕනේ. තව විනාඩි 20ක් වගේ මේ විදිහට පිසගෙන අපි බලමු කොහොමද තත්ත්වය කියලා. දැන් අපි බලමු ආයෙත් එළුමස් කරි කොහොමද කියලා. මේ දැන් විනාඩි 20කට පස්සේ මේ බලන්න තාමත් හරියට තැම්බිලා නැහැ. තවත් අපිට පිස ගන්න ඕනේ. තාමත් හොඳට වතුර තියෙනවා. වතුර ගොඩක් තියෙනවා. වතුර ටික හින්දනකම් අපි පිස ගන්න ඕනේ. අපි දැන් ආයෙ මූඩියෙන් වහලා තව විනාඩි 10ක් විතර පිස ගමු. දැන් අපි බලමු එළුමස් කරි කොහොමද කියලා. මේ විනාඩි 20කට පස්සේ දැන් අපේ එළුමස් කරි වතුරෙන් හොඳට හිඳිලා තින්නේ. අපි දැන් අල එකතු කරන්න ඕනේ මේ වෙලාවේ. අල එකතු කරලා ඉවරලා දීකිරිත් එකතු කරලා විනාඩි 10ක් විතර වගේ අපි ආයෙත් පිස ගමු. එතකොට තව වතුර ටිකක් හින්දෙනවා. අපි ඊට පස්සේ තමයි මිටිකිරි දාන්නේ. දැන් අපි ආයෙ මේ විදිහට හොඳට කවලම් කරලා මූඩියෙන් වහලා ඉවරලා අල දෙක තැම්බෙනකම් විනාඩි 10ක් විතර වගේ හොඳට පිස ගමු. දැන් අපි බලමු දීකිරි දාලා විනාඩි 10කට පස්සේ කොහොමද කියලා අපේ එළුමස් කරිය. මේ බලන්න අල ටික හොඳට තැම්බිලා තින්නේ. දීකිරි ටිකක් යාන්ත්‍රමෙන් හිඳිලා තින්නේ. මස් ටිකක් තැම්බිලා තින්නේ. අපි දැන් මිටිකිරි ටික එකතු කරගමු. මිටිකිරි ටික මේ විදිහට එකතු කරලා හොඳට කවලම් කරගන්න ඕනේ. මේ විදිහට හොඳට කවලම් කරලා මිටිකිරි ටික උතුරනකම් අපි විනාඩි 10ක් විතර ගින්දර අඩු කරලා ඉවරලා පිස ගන්න ඕනේ. දැන් මේ බලන්න අපේ එළුමස් කරිය කිරි උතුරනවා. ඒ වගේම තෙල් පෑදිලා තියෙන්නේ. මිටිකිරි දාලා විනාඩි 10ට පස්සේ තමයි මේ විදිහට මේ හොඳට මේ තෙල් පෑදිලා තියෙන්නේ. අපි දැන් මේක ලිපෙන් බා ගන්න හදන්නේ. අපි ඊට කලින් බලන්න ඕන රස කොහොමද කියලා. රස බලලා ඉවරලා අඩුපාඩු මොනවාරි තිබුණොත් අපි ඒව දාලා ඉවරලා අපි දැන් ලිපෙන් බා ගමු. අපේ එළුමස් කරියට මම රස බැලුවා. කිසි අඩුපාඩුවක් නැහැ. ඔයාලත් ලිපෙන් බා ගන්න කලින් මොනවාරි අඩුපාඩුවක් තිබුණොත් එහෙම ලුණු ඔයාලට සැරට ඕන නම් ගම්මිරිස් ටිකක් ඒ විදිහට දාලා ලිපෙන් බා ගන්න. දැන් අපේ එළුමස් කරිය රෙඩි. අපි දැන් මේක ලිපෙන් බා ගන්නයි හදන්නේ. දැන් ඔයාලට පුළුවන් මේ වගේ ලස්සන දීසියකට දාලා ඔයාලගේ ආදරණීය අමුත්තන්ට පිළිගන්නන්න. ඒ වගේම ඔයාලට රස විඳින්න. ඔයාලත් ගෙදරදී මේ වගේ රසවත් එළුමස් කරියක් හදලා රස විඳින්න. ඉරා කුකින් channel එක බලන ඔයාලට හැමදාමත් ගොඩක් ආදරෙයි. මේ වගේම රසවත් වීඩියෝ සමග ලබන සතියේදී අපි හමු වෙමු. තාමත් ඉරා කුකින් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. පහළ තියෙන bell icon එක ක්ලික් කරන්න. එතකොට අලුත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු සැනින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම යාළුවන්ට බලන්න share කරන්න. ඔයාලට වීඩියෝ එක හොඳයි කියලා හිතුනොත් like එකක් දාන්න. ඉතින් අලුත් වීඩියෝ සමග අපි ලබන සතියේදී හමු වෙමු. ඔයාලට බුත් සරණයි.